මේ ලෙසන් එකෙන් කතා කරන්නේ Dan කියන එක. හරිද? Dan. Dan කියලා කියන්නේ වඩා කියන. Dan. වඩා. කොහොමද දෙක දැන් වාක්‍ය හදන්න කියලා බලමු. වඩා. Dan. Dan සමානයි වඩා. වඩා. Dan වඩා. ඔන්න අමුවටම දැන් අමු ලයින් එක ගහලා ඉවර ඉස්සල්ලාම. right. Dan this කියලා කියන්නේ මේ. එතකොට මීට වඩා. this කියන්නේ මීනේ. එතකොට this කියන්නේ sorry මේනේ. එතකොට Dan this කියලා කියන්නේ මීට වඩා. ඒක දැන් අමුවට හදා ගන්න ඕනේ. මේ වඩා නෙමෙයි ඉතින් මීට වඩා. නේද? මේ වඩා නෙමෙයි මීට වඩා කියන එක හදා ගන්න ඕනේ. මීට වඩා. එතකොට than that කියන්නේ අර ඒ කියන එකනේ. එතකොට ඊට වඩා කියන්නේ. ඊට වඩා. දැන් ඒවා හදා ගන්න ඕනේ. ඒවා ඔළුවේ මෙතනින් මේ හදලා ගන්න ඕනේ ඉතින්. than this than that මීට වඩා ඊට වඩා අන්න ඒව. හරි? than you ඔයාට වඩා than you ඔයාට වඩා than me මට වඩා ඔන්න ඔහොම තමයි එන්නේ මේක than එකත් එක්ක than me මට වඩා than කියලා කියනවා වඩා දැන් පොඩ්ඩක් එක්ස්පෑන්ඩ් කරලා බලමු ටිකක් හදා ගන්න හරිද right තව මේකේ තියෙනවා ඒ ටිකත් බලමුකෝ එන්න දැන් වාක්‍යයක් හදා ගන්න පුළුවන් than this මීට වඩා නා there is a good channel there is a good channel හොඳ channel එකක් තියෙනවා මීට වඩා ඇත්තටම ඉතින් ආයි කියන්න දෙයක් නැහැනේ than this මීට වඩා හොඳ channel එකක් තියෙනවා මොකද්ද දන්නේ ඉතින් මීට වඩා හොඳ channel එකක් තියෙනවා ඇත්තටම එකක් නෙමෙයි ඕ එතකොට මෙතන වෙනස් වෙනවා there are good channels කියලා හරි ඒක ලියමුකෝ there are better channels right better channels than this මීට වඩා හොඳ channels ඕන තරම් තියෙනවා නේ than this මීට වඩා හොඳ channel තියෙනවා right තව than that ඊට වඩා ඕන හදන්න මට වඩා right she is ඇය ලස්සනයි prettier than you ඔයාට වඩා එයා ලස්සනයි prettier than you she is prettier than you ඔයාට වඩා එයා ලස්සනයි මෙන්න මෙතන මේ pretty කියන එක prettier වෙන්නේ pretty කියන එක prettier වෙනවා ඒ කියන්නේ මෙතන දෙන adjectives කියලා adjectives වෙනම line එකක් කරනවා adjectives ඒ කියන්නේ positive degree comparative degree superlative degree කියලා තියෙනවා එතකොට මේ than එක ඉස්සරහින් ඉන්නේ than එකත් එක්ක use කරන්නේ comparative mood එක තමයි prettier කියන එක තමයි එන්නේ ඒක ඉතින් වෙනම ඒක අල්ලගන්න වෙනවා වෙනම line එකක දැන් මෙතන නම් ඉස්සර ගන්න බෑ ගොඩාක් පේනවනේ right then prettier than you you are taller
taller than me. මට වඩා ඔයා උසයි. උඹ මට වඩා උසයි. You are taller than me. මචං උඹ මට වඩා උසයි. You are taller than me. You are taller than me. මට වඩා උඹ උසයි කියන එක නේ. right. තව she is better than you. He is better than you. ඔයාට වඩා ඔහු හොඳයි. මිනිහා හොඳයි. He is better than you or me. මට වඩා ඇත්තටම හොඳයි කියලා කියනවා. එයා right. තව ඔන්නෝම හදා ගන්න පුළුවන් දැන් මේවා. දැන් පොඩි දෙයක් තියෙන ඉතින් ලොකු දෙයක් නෑ දැන් කියන්නේ. දැන් වඩා. දැන් me මට වඩා. දැන් this මීට වඩා. කියන්නකෝ මීට වඩා හොඳ channel එකක් තියෙනවනම් මීට වඩා හොඳ දෙයක් තියෙනවනම් අටපට්ටමට කියන්නකෝ. එතකොට මීට වඩා හොඳ දෙයක්. මීට වඩා than this නේ කියන්න මීට වඩා හොඳ channel එකක් තියෙනවා. කියනවනේ හරි. Is there anything than this? තියෙනවද මීට වඩා හොඳ දෙයක් නේද? Is there anything than this? එහෙනම් මේ channel බලලා ප්‍රැක්ටිස් කරගන්න. මේ යමු ලයින් එකක් ගහලා ගන්න චුට්ටක්. ඉතින් ලොකුවට මේ ලයින් එක ගහලා එකපාරම අර නෙගටිව් ස්පීකර් කෙනෙක් වගේ වෙන්න බෑ. නේද? අමු ලයින් එකෙන් අල්ල ගන්න ඕනේ. ලයින් එකක් කොහොම හරි ඩීල් එකක් ගහ ගන්නනේ ඕනේ. ඒතකොට ඒක මේ ප්‍රැක්ටිස් කරන්න. ඇති දැන් කියන එක වඩා than this than that than me than you ඒ ටික තිබ්බනම් ඒත් ඇති. මේ ඒ ටික තිබ්බනම් ඒත් ඇති. මට වඩා than me you are good. ඔය වා හොඳයි. ඉතින් නවත්තලා කියන්නේ ඉතින් මොනවාද ආයේ? කවුද ආගියු කරන්නේ වැරදි යනම්ම නම් කියපු දෙන්න. මට නම් එහෙම අදාළත් නැහැ. ඕගොල්ලෝ අදාළ කරගන්න එක තමයි අවුල. දැන් මං කියන එක ඒ මෑන්ට තේරෙනවා නම් මූ කියන්න යන්නේ මෙන්න මේ සීන් එක කියලා. ඒ ඌට තේරෙනවා හරි. ඉතින් ඩීල් එක හරිනේ. වැඩේ ඌට. ඉතින් අමු ලයින් එක හරි මොන ලයින් එක හරි නේටිව්ස් හරි මේ මොකක් හරි සීන් එකේ මේක වැඩේ වෙනවා නම් හරි. මූ කියන්නේ මෙච්චරයි. පස්සේ එරර්ස් හදා ගන්න පුළුවන්. එකපාරම අපිට මේ හදා ගන්න බෑ. ඒකයි. නේ. You are good කියන්නේ ඉතින්. දැන් මේ ඒත් හරි කියලා ඌ දන්නවා. You are better. එතකොට කම්පැරටිව් මූඩ් එකේ යනවා නම් better. ඒව පස්සේ හදා ගන්නත් පුළුවන්. මේකට එන්නේ මේ තියරිය මේ සිද්ධාන්ත කොටස එන්නේ මේකයි කියලා. එකපාරම උනාර ග්‍රැමර් ලයින් එකකට ගිහිල්ලා ව්‍යාකරණ ලයින් එකකට ගිහිල්ලා අපි සිංහල ප්‍රැක්ටිස් කරන්නේත් නැහැනේ. සිංහල කියලා දෙන්නේ මම කිව්වොත් මම මියන්නෙන් අවසාන වෙන්න ඕනේ. එහෙම කියන්න කිව්වොත් මූට ඔළුව අමාරුවක් වගේ හිතෙනවා. නෑ එහෙම නෑ. මේ ඉතලා ප්‍රැක්ටිස් කරන්න අර ටික හරි. ස්පෝකන් එකේදී හරි යනවා ඔය. වැරදි කරන ඒවා හරි යනවා කතා කරන්න ඕන. ප්‍රැක්ටිස් නම් අනිවාර්යෙන් කරන්න ඕන නැත්නම් කීයටවත් බෑ. channel ඔහම නෙමෙයි කෝඩියක් channel බැලුවා වැඩක් නෑ. right. මීට වඩා වෙන ඇඩ්වයිස් එකක් තියෙනවා නම් ඒත් කියන්න. මීට වඩා දැන් this නේ tell me මට කියන්න. වෙන ඇඩ්වයිස් තියෙනවා නම් කියන්න. ඔය than this than that ඊට වඩා දෙයක්. than this than that than you than me than them උන්ට වඩා ඒගොල්ලෝ උච්චර හොඳයිද than them ඔය ඕන එකක්. තව more than වඩා වැඩි නේ more than මේ වඩා more කියන්නේ වැඩි more than one නේ ඔය හදා ගන්න පුළුවන් more than one එකට වඩා වැඩි ඔය එකට වඩා වැඩි more than one thing එක දෙයකට වඩා වැඩි නේ එක දෙයකට වඩා වැඩි more than ඔය එහෙම තියෙනවා less than වඩා අඩුයි less than වඩා අඩුයි less than චුට්ටි කෑල්ලක් අල්ලගන්නකො මේ පොඩි කෑල්ලක් අල්ලගෙන මේ වැඩි ගහගෙන යන්න ඉතින් එහෙම තමයි එන්නේ නැතු එකවර මේ ලයින් එකක් ගහගන්න බෑ එහෙම කොහොමද කරන්නේ පොඩි ලයින් එකක් හදාගන්න එතකොට පුළුවන් මේ ඔක්කොම ඉගෙන ගත්තත් ඔක්කොම කතා කරන්නේ නැහැ
වැඩකුත් නැහැ. කතා කරන්න 2යි 3යි ඕන වෙන්නේ. මේ දැන් this දැන් that තිබ්බනම් ඇති. කතා කරන්න. ඒ අනිත් ඒවා බොරුවට පොතේ පුරවල වැඩකුත් නැහැ. ප්‍රැක්ටිස් කරන ටික ප්‍රැක්ටිස් කරා නම් හරි අර. නිතරම කරලා දෙන්නේ. ඒ ටික කරන්න. එතකොට හරි. හරි. ප්‍රැක්ටිස් කරන්න තමයි තියෙන්නේ. මම ඇඩ්වයිස් කරන්නේ. You have to practice at least 20 sentences by using this මේක භාවිතා කරලා. Based on this, you have to practice at least write down, ලියා ගන්න, practice කරන්න, අඩුම තරමේ 20ක්වත් sentences. ඉතින් ඒක තමයි එකම මාර්ගය. වෙන secret නෑ. වෙන මේවා නෑ. ඕක තමයි එකම අමු ලයින් එක. අමුවටම ගහලා දාන්න ඩිස්ම යන්න. එතකොට හරි. හම්බෙන්න chance එක මොකද්ද? ඒ chance එකෙන් ප්‍රයෝජනයක් ගන්න. yes no හරි කී ඉඳලා පස්සේ උරු වෙනවා. අර සයි එක නැති කරගත්තාම හරි. මාළුකු දෙයක් නෑ. right. bye for now.